හරි. මේ වීඩියෝ එකේ බලමු මොකද්ද ඇත්තටම වෙබ්සයිට් එක කියන්නේ සහ වෙබ්සයිට් එක කොහොමද වැඩ කරන්නේ කියලා. වෙබ්සයිට් එකක් කියන්නේ අපි දන්නවා www.google.com වගේ වෙබ් ඇඩ්‍රස් එකක් බ්‍රවුසර් එකේ ගෙවුවාම අපිට පින්තූර සහ අකුරු තියෙන පේජ් එකක් ලෝඩ් වෙනවා. එතකොට ඒක කොහොමද වෙන්නේ? එතකොට අපි හිතමු අපේ බිස්නස් එක hair oil candy කියලා hair oil candy කියලා කියනවා නම් hair oil candy කියලා ගැහුවම අපේ වෙබ් බ්‍රවුසර් එක අපේ ෆෝන් එකකින් හරි කම්පියුටර් එකකින් හරි මුළු ලෝකෙ පුරා ඕනම තැනක ඉඳලා ඒ ඇඩ්‍රස් එක ගෙවුවම කොහොමද ඒ අපේ බිස්නස් එකේ විස්තර ටික එන්නේ? ඒක වෙන්නේ අපේ මේ ලෝකෙ පුරා තැන් තැන් වල විහිදලා තියෙන DNS සර්වර්ස් කියලා දෙයක්. එතකොට අපි ඩොමේන් එකක් ගත්තාම ඒ හැම DNS සර්වර් එකකම අපේ වෙබ්සයිට් එක සහ ඒ වෙබ්සයිට් එකේ ෆයිල් තියෙන්නේ කොහෙද කියන ඇඩ්‍රස් එක සේව් වෙලා තියෙනවා. එතකොට අපි එක DNS සර්වර් එකකට අපේ විස්තර කියපු ගමන් තප්පර ගානක් ඇතුළත මුළු ලෝකෙම තියෙන DNS සර්වර්ස් ඒ විස්තරේ බෙදා ගන්නවා. එතකොට ලංකාවේ කෙනෙක් වෙන්න පුළුවන්, ඇමරිකාවේ කෙනෙක් වෙන්න පුළුවන්, ජපානයේ කෙනෙක් වෙන්න පුළුවන්, කවුරුනත් ඒ වෙබ් ඇඩ්‍රස් එක වෙබ් බ්‍රවුසර් එක ගහපු ගමන් වෙබ් බ්‍රවුසර් එකකින් කරන්නේ ළඟම තියෙන DNS සර්වර් එකට ගිහලා අහනවා මේ වෙබ්සයිට් එක ගැන විස්තර වගාව තියෙනවද? මේකේ ෆයිල් කොහෙද තියෙන්නේ කියලා. ඊට පස්සේ ඒ විස්තරය ගත්තයින් පස්සේ ඔයාගේ වෙබ් බ්‍රවුසර් එක ඒ ෆයිල් තියෙන ඇඩ්‍රස් එක හොයාගෙන යනවා ඔයාගේ වෙබ් හොස්ටින් account එකට. ඒතකොට වෙබ් හොස්ටින් account එකෙන් දෙනවා ඔයාගේ වෙබ්සයිට් එකේ කෝඩ් එක. වෙබ්සයිට් එකේ කෝඩ් එක ඔයාගේ වෙබ් බ්‍රවුසර් එකට ආවයින් පස්සේ බ්‍රවුසර් එක ඒ කෝඩ් එක රීඩ් කරලා තමයි ඔයාගේ වෙබ්සයිට් එක හදන්නේ. අපි සාම්පල් එකක් විතර බලමු වෙබ්සයිට් එකේ කෝඩ් එක මොන වගේද කියලා. හරි. දැන් මම මේ ඉන්නේ google.com වෙබ්සයිට් එකේ. දැන් අපිට පේනවා මෙතන Google කියන වචනේ මේ කලර් එකකින් තියෙන්නේ ඉමේජ් එකක්, පින්තූරයක්. දැන් මෙතන තියෙන අකුරු මේ අපිට කොපි කරන්න පුළුවන්, සිලෙක්ට් කරන්න පුළුවන්. මෙතන බටන් එකක් තියෙන අකුරුත් එක්ක, මෙතන සර්ච් බොක්ස් එකක් තියෙනවා. මෙතන අයිකන් එකක් තියෙනවා. අපිට ක්ලික් කරලා අපිට කියන ටයිප් නොකර වචනෙන් කියලා සර්ච් කරන්න පුළුවන්. ඒතර මෙතන ඉමේජ් එකක් තියෙනවා. ඒතර කොහොමද මේ ටික හැදිලා තියෙන්නේ? මෙතන රයිට් ක්ලික් කරලා view page source කියන එකට ගියාම අපිට පේන කෝඩ් එකක්. දැන් මේක දැක්කම කියව ගන්නත් අමාරුයි. මේක තමයි අර අපි දැකපු වෙබ් පේජ් එක පිටිපස්සේ තියෙන කෝඩ් එක. එතකොට අපි මේ හැම එකම ඉගෙන ගන්න ඕනේ. නෑ මේ කිසි දෙයක් දැන් මම දැන් මේ කෝස් එකේදී කරන්න ඕගන්ට කියලා දෙන්න යන විදියට වෙබ්සයිට් හදන්න මේ කිසි දෙයක් දැනන් ඉන්න ඕනේ නෑ. අනික මේ ගොඩක් දේවල් ඔටෝමැටිකලි ජෙනරේට් කරගන්න පුළුවන්. ඔයා WordPress වගේ ටෙක්නොලොජි එකක් පාවිච්චි කරන වෙබ්සයිට් එක හදන්න. ඉතින් මේ වගේ කෝඩ් එකකින් තමයි ඔයාගේ වෙබ්සයිට් එක හැදෙන්නේ. ඒක තමයි මට පෙන්වන්න ඕනේ. හැබැයි මේ කෝඩ් එක අපි පාවිච්චි කරන වෙබ්සයිට් එක හදන ක්‍රමයේ අනුව මේව ඔටෝ හැදෙනවා. අපි මේව ටයිප් කරන්න කිසිම අවශ්‍යතාවයක් නැහැ. හරි. දැන් අපි දන්න වෙබ්සයිට් එක කොහොමද වැඩ කරන්නේ කියලා. වෙබ්සයිට් එක පිටිපස්සේ ලොකු කෝඩ් එකක් තියෙනවා. ඒ කියන්නේ මොකක් හරි ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකකින් ලියපු කෝඩ් එකක්. ඒ කෝඩ් එක තමයි අපේ වෙබ් බ්‍රවුසර් එක. කියන්නේ අපි Firefox පාවිච්චි කරන්න පුළුවන්, Chrome පාවිච්චි කරන්න පුළුවන්, නැත්නම් මොකක් හෝ පාවිච්චි කරන වෙබ් බ්‍රවුසර් එක. ඒ කෝඩ් එක අපිට ඇහැට පේන විදියට අකුරු, පින්තූර, අයිකන්, බටන්ස් වලට කන්වර්ට් කරලා පෙන්නනවා. ඉතින් වෙබ්සයිට් එකක් අපි හදනවා කියන්නේ ඇත්තටම ওই කෝඩ් එක හදන එක තමයි. හැබැයි ඒ කෝඩ් එක ඔටෝ හැදෙන විදියට අපිට drag and drop කරලා ලේසියෙන් වෙබ්සයිට් හදන්න පුළුවන් ක්‍රම තියෙනවා. ඉතින් එහෙම එකක් තමයි Google Sites කියන්නේ. අපි ඊළඟ කොටසෙන් බලමු කොහොමද අපි Google Sites වල රෙජිස්ටර් වෙන්නේ සහ වෙබ්සයිට් එක හදන්නේ කියලා.